සිංහයා, අය අවසන් කළ ඒ ධීරයා, රජවේ හැමදාමත් ඒ සිංහලයා, ඒ සිංහලයා, ඒ සිංහලයා. මට මතකයි ඝාතනයක් දැන් සිල්කෝ බෑ කඩුව සාරි ඇඳන් ඩිෆෙන්ඩරේ කැරකෙන්නේ මරු බඩුව ඇඳි පිහි ගෑ රුපු අරන් කසි පුතේ වරක් පෙරුම් දෙවරක් පෙරුවත් සුව වෙන්නේ නෑ ගලන්නේ සැරව. Google අගමැති දිවුරුම් දුන්නා වන් ෂොට් චන්ද්‍රා තීත්ත ඇඳා රටෙන් භාගයක් කොටියට දුන්නා සිංහ කුඩිය පා පායට පැවුන් රෝසි අක්කගේ ටෝක් එක හිරුනිකා තමයි ෂෝක් එක රූප වාහිනිය ඉස්සරහට මව දැක්කා චතුරගේ ටෝක් එක. බය නැති අගමැති හිට ගන්න පණ නැති පුටුව බදාගෙන සැපටම වදෙදි මංගල පණ නැති සමනල අගමැති අධිවේගී සෙවුන මහින්ද සල්ලි කොහෙද ලාච්චුවේ මහා බැංකුවේ සාක්කුවේ රණ විරුවෝ මාංචුවේ ත්‍රස්තවාදී ආණ්ඩුවේ ඩොලරෙන් රුපියල බාල්දි වුණා පෝට් සිටි එකත් අඩපණ වුණා චීනෝ ඇවිදින් පදිංචි වුණා බෝට්ටුවෙන් රට යන්නම වුණා යුද්ධෙ දිනු ජනපතිටත් මොකද බෝ පෙරහුරුව නෙළුම් කුළුණ නෙළුම් පොකුණු හම්බන්තොට වරාය ක්‍රීඩකයන් දරුවන් නායකයන් විරුවන් කුරුඳු වත්තේ හාම් පුදුන් පයල් ඉස්සා වැටිය මැද මුලතින් රජු වඩිනවා දේ දුන්නත් පාය පොළොන්නරුවේ ගොයන් කරල් පීදෙනවා තාම ධීවරයින් ශ්‍රාවකයින් මේක හොඳින් අහපන් සෙංකෝලේ මං කොල්ලේ කන්න හදන අලියා අරලිය ගහ මන්දිරයේ අද පාටි සැපද ප්‍රභාකරන් මහත්තයෝ තුනෙන් දෙකක් ඇතිද? පළමුව දෙවනුව මගේ රට. නුඹ වියනි වූ පුරහන් සාධක.